ඉතින් යාළුවනේ අපි අදත් ඔයාලට වීඩියෝ එකක් අරගෙන ආවා. අපි කලින් වීඩියෝ එකේදී කතා කරේ ලේ ප්‍රොපර්ටිස් හදාගන්න විදිය ගැන. අද අපි අපේ ඩ්‍රෝවින් එකට ටෙක්ස්ට් එකක් යොදාගන්න විදිය ගැන කතා කරමු. අපිට අපේ ඩ්‍රෝවින් එකේ මොනවා හරි ටයිප් කරගන්න ඕනේ නම් මෙන්න මේ ටෙක්ස්ට් කියලා තියෙන එකෙන් අපිට ටයිප් කරගන්න පුළුවන්. මේ කියපුර වගේ තියෙන. මේකේ මේ ටික් එක ක්ලික් කරාම මල්ටි ලයින් ටෙක්ස්ට් සහ සිංගල් ලයින් ටෙක්ස්ට් බලා ගන්න පුළුවන්. අපි මේ දෙකේදී වැඩ කරන්නේ කොහොමද කියලා බලමු. අපි දැන් බලමු මේ එකින් එක වැඩ කරන්නේ කොහොමද කියලා. සිංගල් ලයින් ටෙක්ස්ට් කෙනෙක් ගන්නවා. මේකෙදි මේ මවුස් බටන් එකෙන් කැමති විදිහට ඔයාලට මේක හදාගන්න පුළුවන්. දැන් ඔයාලට ඕන දේ මෙතන ටයිප් කරන්න. දැන් වෙන තැනකට මවුස් පොයින්ට් එක අරන් ක්ලික් කරන්න. තව මොනවා හරි ටයිප් කරගන්න ඕන නම් ටයිප් කරන්න. දැන් ඔයාලට මේක අයින් කරගන්න ඕන නම් escape button එක press කරන්න. හොඳයි. අපි දැන් මේකේ තියෙන අනිත් ඒවා ගැන බලමු. multi line text එකෙන් කොහොමද ගන්න? මෙන්න මේ විදිහට ආවම මේකෙන් ඔයා කැමති ප්‍රමාණයට කොටුව ඇඳ ගන්න. හොඳයි දැන් අපි මෙතන මොනවා හරි ටයිප් කරගමු. හරි. දැන් ඔයාට මේකේ letter size එක වෙනස් කරගන්න ඕනේ නම් ඔයාට පුළුවන් මේක select කරගෙන මෙන්න මෙතන තියෙනවා size එක වැටිලා මේක ඔයාට වෙනස් කරගන්න පුළුවන්. මම size එක දෙනවා 2ක් කියලා. දැන් enter කරලා බලමු. මොකද මේක විශාල වුණා. තව ඒ වගේම මේක බෝල්ඩ් කරගන්න පුළුවන්, අන්ඩර්ලයින් කරන්න පුළුවන්, ඉටැලික් කරගන්න පුළුවන්. මේ දේවල් කරලා බලමු. මෙතනින් බෝල්ඩ් කරගන්න පුළුවන්. ඒ වගේම අන්ඩර්ලයින් කරගත්ත හැකි. ඉටැලික් කරන්න ඕන නම් මේකෙන් ඉටැලික් කර හැකි. තව දේවල් තියෙනවා මෙතන. මම උඩින් ලයින් එකක් ආව දැක්කද? මෙතන මේ O අකුර වගේ තියෙන තැන O ලයින්. මේක ස්ට්‍රික් ත්‍රූ. ඒ කියන්නේ ඒක කැපෙන විදිහට. දැක්කද? මේ දේවල් කරගන්න පුළුවන්. හොඳයි එහෙනම් දැන් ඔයාලා දන්නවා කොහොමද ඩ්‍රෝවින් එක ඇතුළට ටෙක්ස්ට් එකක් දාගන්න කියලා. එහෙනම් අපි අදට මෙතනින් නවත්තමු. ඊළඟ දවසේ අලුත් පාඩමකින් ආයෙත් හමු වෙමු. ඔයාලට සුබ දවසක්.